වයිපෝන් කියලා අපි කතා කරනවා. අද අපි ඇවිල්ලා ඉන්නේ පොඩි අමුතුම තැනකට. මේක මේ රස්න කාලට මේ අයිස්ලන්ඩ් වල තියෙන පොඩි ගොවිපොලක් නෙමෙයි. පොඩියට මිනිස්සු මේ වගා කරන තැනක්. පොඩ්ඩක් ගිහලා බලමු මොකද තියෙන්නේ. ගොඩක් කරාට කරන්නේ සාමාන්‍ය නෑ පොඩි ළමයි ඉස්කෝලේ යන අය එකතු වෙලා මේ පොඩියට වගා කරනවා. ගොඩක් දැක්කම ලස්සනයි. ගොඩක් සන්තෝෂයි දැක්කම බලන්න. රතු වල තියෙන මෙතන සලාද පොඩි අල පාත්තියක් තියෙන පොඩි පොඩි ඇවිල්ලා තමයි ගොඩක් අය මේ වගේ අම්මලා තාත්තලා මේක ඇත්තට මේ නිකන් සන්තෝෂ නිකන් මිනිස්සුන්ගේ ජීවන තත්ත්වය වැඩි දියුණු වෙන්න මේ කාලෙදී සන්තෝෂය තමයි මේ වගේ දේවල් කරන්නේ. තවත් ඒ වගේ දෙයක් සමහර තැන්වල සමහර අය පාවිච්චි කරන කැරට් එතන ලුණු වගේ තියෙනවා. මල් මේ වගේ දේවල් තමයි මේ හරි වැවෙන්නේ. සාමාන්‍ය ගොඩාක් වැවෙන්න කාලෙකුත් නැහැ. පොඩි කාලයක් කාලයක් ඉන්නේ. ඒ කාලෙ තුලට පවන්න පුළුවන් දේවල් තමයි මේ තියෙන්නේ. මේ කවුල් කියන එක. මේ බීට්‍රූට්. සිලන්ට්‍රෝ. තියෙනවා මේ ස්ට්‍රෝබෙරි ගස් ටිකක් පොඩියට. මේකන වෙනස් කාක් මේකට කියන්නේ රබ්බර කියලා. ඉතින් ජූස් එකක් වගේ හදලා ගොඩක් අය බොන්න ගන්නවා. නැත්නම් ජෑම් වෙනවා හදන්න. මේ හැරි තියෙන අල ටිකක් බාහිර තියෙන මේවා පේන්නේ මොනවද කියලා. ස්ට්‍රෝබෙරි සමහර අල පොඩ්ඩ අරගෙන ඉල්ල තියෙන මේ කඩාගෙන ඉල්ල වගේ කුඩා මේ ලුණු පැල ටිකක් මේ ඉතින් ගොඩක් අතන තියෙන ගොඩක් පැල තවන්න වගේ මේ හරි කැරට් මේ තැලේ මල් තියෙනවා. ගොඩක් හරි පාවිච්චි කරලා නැහැ. ටිකක් දුර පාවිච්චි කරලා පරියක් තමයි තියෙන්නේ. අර ටිකක් සාමාන්‍ය හොඳට වැඩිලා තියෙනවා.
තින්නේ මේ තවත් ඒ වගේ පළතුරක් මේක බෙරි එකක් මේක ඉතුනම රතු පාට තමයි එන්නේ තව ටික දවසක් යනකොට කොහමද දැන් මේක සැප්තැම්බර් මැද වගේ වෙනකොට මේක දැන් අර මේක දෙකක් තියෙනවා ටිකක් රතු පාට වෙගෙන එනවා සැප්තැම්බර් මුල මැද වගේ වෙනකොට ගොඩක් රතු පාට එනවා එතකොට මේ කන්න පුළුවන් ගොඩක් හරි බස් ඇඹුලයි ගොඩක් කාට මේක ජෑම් හදන්න ජූස් හදන්න ඒවා මේවා තමයි මේ පාවිච්චි කරන්නේ පොඩි ලාබුවක හරිත් තියෙනවා ටිකක් ගොඩක් එකම වර්ගයව තමයි වගා කරන්න තියෙන්නේ එකම වර්ගයව බලන්න පොඩි ඉතින් මේ ගොඩක් කරාට නිකන් මිනිස්සුන්ට නිකන් දෙන්නේ මේක try කරන්න වගේ නිකන් බලන්න කොහොමද කරලා මේ මිනිස්සුන්ට කොට ඉක්කන ගන්න වගේ තමයි ගොඩක් කාට දෙන්නේ මේක කරන්න කියලා think ඒ වගේ තැනක් හරි ගොඩක් ලස්සන මේ කප්පල දිනවා ගොඩක් බෙරි වර්ගයේ මේ දැන් ගොඩක් ඉතින්න තත්තර ඇවිල්ලා තින් මේව නම අම්ගේ බීන්ස් එකක් වගේ පොඩි බීන්ස් වගේ කරලා තියෙන මේ අඳුර වල ඒ උලට වැවෙනින් තමයි ඒක නිකන් කොටු ඊට වලින්